ඔයාගේ නිවසට ව්‍යාපාරයට අලුතින් ආරම්භ කරන්න යන ඕනම දෙයකදී ඔබේ එම පරිසරය තුළ ඇති අඳුරු අසුඛ ඍණාත්මක ශක්තීන් මෙන්ම ඇස් වහා කට වහා දොස් ඉවත් කර ගනිමින් ධනාත්මක ශක්තීන් හා ධනය සතුට සෞභාග්‍යය බහුලත්වයෙන් ආකර්ෂණය කර ගැනීමට මේ විස්මිත මැජික් ඔරුව ඔබත් සකස් කරගන්න. මේ අමුද්‍රව්‍යයන් අතරින් ඔබට සොයා ගැනීමට හැකි අමුද්‍රව්‍යයන් පමණක් යොදා ගැනීමට පුළුවන්. ඔරුවක හැඩයක් ඇති වීදුරු බඳුනක් නම් ගොඩක් හොඳයි. නැත්නම් ඔබට පහසුවෙන් සොයාගත හැකි වීදුරු බඳුනක්. ඔබට කැමති ආකාරයෙන් මේ අමුද්‍රව්‍යයන් පිළිවෙලට ලස්සනට අසුර ගන්න. ඔබට නිතර පෙනෙන ස්ථානයක මේ තබා ගන්න. උදේට හවසට සුවඳ දුම් අල්ලන්න. මෙම ඖෂධීය ද්‍රව්‍යයන් නැවත අලුත් කළ යුතුයි කියා ඔබට සිතෙන විට නැවතත් මේ මැජික් ඔරුව අලුත් ද්‍රව්‍යයන් දමා සකස් කරගන්න. පරණ ද්‍රව්‍යයන් නොපෑගෙන ස්ථානයකට දමන්න. අමු කපුරු ධනය ආකර්ෂණය කරවා ගැනීමට මෙන්ම ලක්ෂ්මී මෑණියන්ගේ ආකර්ෂණය වැඩිපුර ආකර්ෂණය කර ගැනීමට හැකිවීම. සුදු අබ නිවසේ තිබෙන ඍණාත්මක ශක්තීන් ඉවත් කර ගැනීමට මෙන්ම ඇස් වහ කට වහ දොස් දුරු කර ගැනීමට. බේ කොළ ධනය සහ සාමය ආරක්ෂා කර ගැනීමට. කරාබු නැටි ආරක්ෂාව ලබා දෙන අතර ධනයේ ශක්තිය වැඩි කරයි. මූල්‍ය වර්ධනයට සහාය වේ. ස්ටාර් අනීස් ඍණාත්මක ශක්තීන් ඉවත් කර ධනාත්මක ශක්තීන් නිවසට ලබා ගැනීමට මෙන්ම ධනයේ ශක්තිය වැඩි කර ගැනීමට. එන්සාල් ධනාත්මක ශක්තිය ආකර්ෂණය සහ ධනය ආකර්ෂණයට. කුරුඳු ධනය වාසනාව බහුලත්වය නිවසට ඔබට ආකර්ෂණය කර ගැනීමට. මේ කුළුබඩු සියල්ලම ඉතාම ඉහළ ආධ්‍යාත්මික හා ශක්තිමය වටිනාකමින් යුතු ද්‍රව්‍යයන්. ඔබේ සිතුවිලි යහපත් නම් ජීවිතයට ධනය සතුට මෙන්ම සැනසීමද නිරන්තරයෙන් ආකර්ෂණය වේවි. ඉතින් මේ වීඩියෝව ඔයාට වැදගත් කියලා හිතුණා නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාලා තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා.